හායි යාළුවනේ. ඉතින් කොහොමද ඔයාලට? ඉතින් අද අපි ප්ලේ කරන්න යන්නේ ඉන්දියන් ෆාමර් ගේම් එකක්. ඉතින් යාළුවනේ මේ ගේම් එක ෆාමර් වලට තමයි තියෙන්නේ. ඉතින් අපි මේක බලමු ෆාමින් වලට හොඳයිද නැද්ද කියලා. මේ ගේම් එක ඕපන් වුණාට පස්සේ මේ ලෙවල්ස් කියලා තියෙන්නේ. අන්න ඒ ලෙවල්ස් කියන තැන එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ ටච් කරගත්තාම මේ වගේ පික්චර් එකකට එනවා. ඊට පස්සේ ඔයාලා ශ්‍රී ලංකන් වගේ ගොයන් කපන්න ඒ වගේම මැෂින් තියෙන ගේම් එකක් හෙව්වා නම් මේක වෙයි කියලා මං හිතනවා. යාළුවනේ මේ අපිට ශ්‍රී ලංකන් වගේ ගොයන් කපන්න පුළුවන්. මේක මේ තුන්වෙනි ලෙවල් පහක් තියෙන්නේ. යන්නේ ලෙවල් පහේ පළවෙනි ලෙවල් එක ටච් කරගන්න. ටච් කරලා මෙන්න මේ කෙළවරේ තියෙන මෙන්න මේ ඊතලෙත් එකපාරක් ටච් කරගන්න. පස්සේ ටික වෙලාවක් යනවා මේක ලෝඩ් වෙලා ඕපන් වෙන්න. යාළුවනේ ඕපන් වුණා. ඊට පස්සේ මේ ස්ටාර්ට් කියන එක ටච් කරගන්න. ඊට පස්සේ අපි මේකේ බලමු එක එක තැන් වලට ගිහිල්ලා ඉස්සරහ මේ වීඩියෝ එකක් වගේ තියෙන අන්න ඒක ඔබා ගන්න එක සැරයක්. ඉතින් මෙහෙම ලොක් එකට යන්න පුළුවන්. අන්න ලුක් දෙකයි තියෙන්නේ යාළුවනේ. ඊට පස්සේ දැන් අර අපිට පේනවා අර වෙල තමයි කපන්න තියෙන්නේ. ඉතින් අපි මේක දැන් අර PTO කියන එක ඔන් ඔෆ් කරගත්තා. ඊපස්සේ දැන් ඒක පාත් කරගන්න පුළුවන් මෙතනින්. ඊපස්සේ දැන් අපි යන්. මේ ඉතින් යාළුවනේ මේ ගේම් එක කියන්න අමතක වුණා. මේ ගේම් එක මෙහෙම ලුක් එකකට හැදුවට මේ ගේම් එක ඕපන් වෙද්දි ලැග් වෙන්න තමයි හදලා තියෙන්නේ. කියන්නේ මේ ගේම් එක මොන ෆෝන් එකෙන් ගැහුවත් මේ ගේම් එක ලැග් වෙනවා. ඒක ලැග් වෙන එකකුත් නෙමෙයි ඒත්. ඒත් මේ ගේම් එක අර ටිකක් අපහසුයි මේක ප්ලේ කරන්න. කමක් නෑ ඉතින් ඔයාලට ආසයි නම් ප්ලේ කරලා බලන්න. මම මේකේ නම දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයාලා ඒකනුත් බලන්න. යවුලන්නේ හොඳට වැඩ. හැබැයි ඉතින් සුපිරිම ගේම් එකක්. මේක ලැග් වුන් නැත්තම් මේක සුපිරිම ගේම් එක. ඉතින් යාළුවනේ ඔන්න ඔහොම ටිකක් කපා ගන්න බලන්න. අර පේනවනේ අපි කපපු පාර එහෙමම පේනවා. ඊපස්සේ යාළුවනේ ඔහොම හරවගෙන ඉතින් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැද්ද? like කරලත් නැද්ද? එහෙනම් දැන්ම subscribe කරලා bell icon එකත් ක්ලික් කරගෙනම like පාරකුත් දාගෙනම යන්න. අපි අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට නොටිෆිකේෂන් එකක් එනවා. ඉතින් යාළුවනේ මේක තව කපන්න ඕන අර එතෙන්ට වී පටවන්න නම් අපි ටිකක් කපමු තව ටිකක්. කියන්නේ මේ වෙලම කපන්න ඕන නෑ. ඒක චුට්ටක් කපද්දි ඒක කියන්නේ හරි. දැන් ඕන් අපේ ටැංකිය පිරিলা තියෙන්නේ. දැන් අපි යන් ගොයන් කපා ගන්න. කපලා තියෙන්නේ. අපි යන් ඒ ටික බා ගන්න. යාළුවනේ මේක අමාරුයි. දන්නවනේ හිර වෙනවා කියලා. දැන් යාළුවනේ ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. එහෙනම්.